ආසයි නේ. එපා එපා එපා. පොඩි කවුද පෙන්වන්නේ මොනවද මේ එපා. මං මටමයි ඈ. එපා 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 මං එපා මං දන්න පෙන්වන්න හදන්න දේ එපා. මොකද්ද? ඔහෝ. මගේ මේ උඹගේ වැඩ මං දන්නවා. මගේ මේ ඇකවුන්ට් එක විතරයි තියෙන්නේ වෙන ඇකවුන්ට් නෑ මේක මට. රිපෝට් ඇතුළත උඹට ලෙවල් 22 ඇකවුන්ට් එකක් මං දෙනවා. දෙන්නම කන්න ගොප් කරන්න. ලෙවල් 22 ඇකවුන්ට් එකක් දෙනවා. පැහැදිලි කියලා. ඒ කැරි වැඩ නෑ බං මගේ ලොකු තේරුම් ගනි. වදින්නේ නෑ රිපෝට්. මං දන්නවා. සද්ද ඇහෙන තියෙන පොඩි සුද්ධ කරන්න දෙයක් නෑ බං මේක වොයිස් වැඩි කරා. ඈ ඒ මොකද්ද? ඒ පොඩි රිපෝට් වදින්නේ නෑ. වැදුනොත් උඹට මං දෙනවා ඇකවුන්ට් එක. සිරාම දෙනවා. උඹේ නම්බරේ මං ගාව තියෙනවනේ. පොඩ් ලොකුගෙත් දෙනවා. සිරාම දෙනවා. වදින්නේ නෑ. පෙන්නන්න. පෙන්නම් පෙන්නම්. හැබැයි වැදුනොත් මොකද්ද එහෙම ඔය අගය කර කර පෙන්නන්න යන්නේ කටින් කියනවා කුතුහලේ දිරිමත් කරන්න නැතුව. ලෙවල් 22 ඇකවුන්ට් එක. සිරාම දෙනවා. අර අර මගේ නම අයින් කරලා උඹේ නම දාලා දෙනවා. අවුද බං හික්කුවේ දාගෙන WhatsApp එකේ. අපි පිස්සෙක් කරන්නද වෙන්න බං. ඔව් බං. මට නෝක මට නෝක අගයන්න පෙන්නපන්. මට නෝක අගයන්න හැලෝ. උඹලට අගයක් වුණාට. තෝව කන ආපල්ලකෝ බං. මාව කන්න එපා. ඔය යට ඉන්න එකා කාපන්. මාව ලොකු කන්න. සමහරවිට අපිටත් අගයක් නැති වෙයි නේ දැක්කට දැන්. ඉදි වෙන්නේ නෑ ලී. වගකීම කියන්නේ මට අගයක් නෑ හැලෝ. එයා සේ තරුවක් කමේ. එයා අරුත් ඉතින් ආතල් එක ගන්න වෙනවා ආතල් එක එයා ගන්න. එයා වෙනම ආතල්. අනේ ඇයි බං? ආසෙ හිතෙනවා කන්න හිතෙනවානේ. කාලාද ඔයාලා? කන්න හිතෙන. මං ආසම බිස්කට් එක. අම්මේ. කාලා බලන්න ආස හිතේ. අම්මා. ඔව් මං ආසම බිස්කට් එක ආසෙ හිතේ. අනේ කිසිම දෙයක් දන්නේ නැති අපේ ලොකු අර ඔය මේ අනිත් එක හම්බ වෙලත් කියන්නේ මුන්ට මෙච්චර අගය කරන්න එපා ඔය පෙන්නලා දාපන් ඔන්න. හරි රිපෝට් එක වැදුනොත් කෙලින්ම රිපෝට් එක වැදුනොත් කෙලින්ම කාලා බලන්න ආසෙ ඇකවුන්ට් එක හැබැයි දෙන්නම ඕන ඉතින් ඈ. ඔයා කියන ඇකවුන්ට් එක හැබැයි සෝරි. දෙන්නම ඕන ඉතින් ඈ. පෙන්නන්නද? වහන්න එපා කැම් එක කවුද හුත්තෝ කැම් එක වහන්න. මොකද්ද බං ඒ? 62ද? අයිති මොකද්ද ඒ හරි ලස්සනයි පර්ස් එකක්ද? මොකද්ද ඔයි? ආ ආ මොකද්ද ඒ? පෙන්නන්න එපා කියනවා අර බය වෙලා. අත්තලා මේ දන්න කෙනා දාන්න. කෝල් එකට. සුප්පිරි භාණ්ඩ හැබැයි ඈ. කෝල් එකක් අරන් කියන ඒ පාර හොඳට. දැන් කියන්කො ලොකු සවිස්තරාත්මක විස්තරයක්. ඕක අර අනිත් එක දාපන්. ඔව් වැඩ නේ. වැඩ බං කන්නේ. මේ ඕටෝ පුෂ් එකද මේ අනිත් එකද? ඕටෝ පුෂ් එකද අනිත් එකද? අනිත් එක නේ බං. අනිත් එක මං හිතන්නේ. ඕක වතුර යනවා මං හිතන්නේ ඕකේ. මට මතක විදියට ඕකේ යනවා. බ පොඩි කොටු වෙන නිසා හොඳයි, ලොකු කොටු වෙන නම් මෙලාට කෙරවෙලා. එහෙනම් පුතේ මම ගියා මට ඉන්න බෑ. දරා ගන්න බැයිද අයියා? නෑ බං මං පොඩි අඩියක් ගහලා ඉන්න බෑ. මේ මේ කටහඬ හුරුයි. ඕක එතන ඔබන් එතන ඔබන්න එපා යකෝ. ඒ හරිද? හරිද අමාරු? හරිද අමාරු? හ්ම් හ්ම්. මම ඇහෙනවද? ඇයි? ඔය යන. කාටද? කාටද? මම කන් යන්නද මං කිව්වා නෑ කියලා.. මේ මං 12ට යනවා ඈ. මේ දා ගියා මාත් යනවා බං. ඉඳපන් නෑ ඒක ඉඳපන්. බුරුල් වෙනවා හලෝ. මේ අම්මලේ බං. සද්දෙන් මගෙන්ද බං? බලලා උඹ පෙන්න පෙන්න ඔන් කරගෙන හිටියානේ. ඒ මොකක් කරේ? උඹගෙන් තමයි. ඒ මං දැන් ඉන්නේ මිනුවන්ගොඩ බං..